very price high. My father birthday, computer, internet, very fast, English, very good world language. I like speak English. farmer. How are you my friends? මම හිතනවා මේ කාල සීමාවෙදී මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්නවා ඇති කියලා. ඉතින් මේ COVID-19 කියන්නේ මේ කොරෝනා වසංගතයේ හින්දා ඇත්තටම මේ රටට ඒ වගේම ලෝකෙටම ලොකු බලපෑමක් එල්ල වෙලා තියෙන්නේ. ඒකින්ද හැමෝම පරිස්සමෙන් ඉන්න ගෙදරට වෙලා. ඉතින් අද ආවේ විශේෂ මාතෘකාවක් ගැන කතා කරන්න. මොකද්ද මේ මාතෘකාව? මේක තමයි broken English. ඉතින් එකපාරට මගේ යාළුවෝ බලන්න ඇති. ඇයි මම එකපාරට මේ broken English කතා කරන්න පුරුදු වෙන්නේ? ඇයි එහෙම කියන්නේ නැත්තේ? මොකද්ද හේතුව? ඉතින් මෙන්න මේකයි. ඉතින් මම ඒකයි මගේ thumbnail එකේ තර ඉස්සරහ ෆොටෝ එකෙත් දාලා තිබ්බේ broken English කතා කරන්න පුරුදු වෙමු කියලා. ඉතින් ඇයි එහෙම එකක් දැම්මේ? ඉතින් මෙන්න මේකයි හේතුව. ගොඩක් කටියට තියෙන ප්‍රශ්නේ තමයි මේ ඉංග්‍රීසි කතා කරගන්න අමාරුයි. ඇත්තටම බැහැ. කොච්චර ක්ලාස් ගියත් කරගන්න බෑ. කොච්චර වීඩියෝස් බැලුවත් කරගන්න බෑ. මගේ වීඩියෝස් බැලුවත් කරගන්න බෑ. ඉතින් අන්නේ තත්වයක් තමයි තියෙන්නේ. ඉතින් ඇයි මම මේ broken English කතා කරන්න ඉගෙන ගන්න කියන්නේ? ඉතින් මෙන්න මෙහෙමයි. ගොඩක් කට්ටිය හිතනවා මේ මම හොඳටම ඉගෙනගෙන ඊට පස්සේ මම යනවා කතා කරන්න. හොඳටම ඉගෙන ගත්තට පස්සේ මම කතා කරන්න යනවා කාත් එක්ක හරි. එක කවදාවත් වෙන්නේ නැහැ. ඒකට ඉතින් මගේ යාළුවෝ මොකද්ද කරන්න ඕනේ? වැරදි කතා කරන්න. අන්න ඒකට තමයි මේ broken English කියන්නේ. ඉතින් ඒ broken English වලත් තව broken. හරි. ඒක ගැටලුවක් නැහැ. පුළුවන් තරම් අන්න ඒ විදිහට කතා කරන්න ඉගෙන ගන්න. තේරුණා නේද? මොකද ගොඩක් කට්ටිය ඔයාට hina වෙන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මොකද ඒ hina වුණා කියලා ඒව ගණන් ගන්න එපා. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ගොඩක් කට්ටිය හිතනවා ඉතින් මේ broken English කියන්නේ මොකක්ද? මේ වැරදි කතා කරනවා. කියන්නේ කැඩිච්ච ඉංග්‍රීසි කියන්නේ මොනවද? ඉතින් ඒකට මම උදාහරණයක් පෙන්නන්න මගේ යාළුවන්ට මම මොකක් හරි ගැන කියලා. දැන් මට කතා කරන්න ඕනේ මගේ කම්පියුටර් එක ගැන. හිතන්න දැන් මට ඉංග්‍රීසි බෑ. මම මුලින් ඉඳන් ඉගෙන ගන්න කෙනෙක්. ඉතින් ඔයා හිතන්න ඔයත් ඒ වගේ කෙනෙක් නම් තමයි මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයා බලනවා ඇත්තේ. තේරුණා නේද? ඉතින් ඔන්න මේකයි මාතෘකාව. මාතෘකාව තමයි කම්පියුටර් එක ගැන, මගේ කම්පියුටර් එක ගැන. ඉතින් කවුරු හරි කියනවා මගේ කම්පියුටර් එක ගැන මට පොඩ්ඩක් කතා කරන්න කියලා. හැබැයි මම ඉංග්‍රීසි දන්නේ නැහැ. නමුත් මම කොහොම හරි කතා කරන්න උත්සාහ කරනවා. ඉතින් මම ඉංග්‍රීසි දන්නේ නැහැ. ඔන්න ඉතින් මම කම්පියුටර් එක ගැන කතා කරන්න යනවා. හොඳට අහන්න මම මොනවද කියන්නේ? මම කියන ඒවා ඔයාට තේරෙනවද කියලා. හරි. එහෙනම් දැන් පටන් ගමු. My computer is very good. It laptop have keyboard, mouse, TV, display, very price high, 50,000 rupees, 50,000. My father birthday give me. I love my computer. Very use type, playing car game, and color black color. My brother type, print out, computer, internet, very fast, going Facebook, watching, looking YouTube videos, songs, earphones, songs here, very good, lot of films, games, lot. My mother here, banner, looking YouTube videos, cooking videos. My mother computer, laptop. My father has laptop,
very beautiful laptop. Have charger laptop, very small, very small. um, I like my computer. uh, uh, um, my brother, I, mother, father like computer. Computer very good. I love my computer. My favorite is looking YouTube videos, English videos. I වර්ධනය කරගන්නවා English, improve English. So very good. Thank you. හරි. දැන් මගේ යාළුවෝ දැක්ක නේද? අන්න ඒකයි. ඒ කියන්නේ ඔහොම කියන්න කාට හරි පුළුවන් කියන්නේ. ඔය දැන් මම කියපු විදිහක් තියෙනවනේ. ඒ විදිහට ඔයාලට කියන්න පුළුවන් කියන ඇත්තටම අවුරුද්දෙන් ඉංග්‍රීසි හදාගන්න පුළුවන්. මොකද දන්නවද ඔකේ එකම ප්‍රශ්නේ ගොඩක් කට්ටිය මගේ ළඟට ක්ලාස් වෙන කට්ටියත් වර්ග දෙකක් ඉන්නවා. වර්ග දෙකක් ඉන්නවා කියන්නේ මොනවා හරි දෙයක් ගැන කතා කරන්න කිව්වහම බයේ ඉන්නවා. මුකුත්ම කියන්නේ නැහැ. හැබැයි සමහර කට්ටිය ඔන්න ඔය විදිහට කතා කරනවා. ඔය විදිහට කතා කරන කට්ටිය ඇත්තටම අවුරුද්දෙන් හදාගන්න හරිම ලේසි. මොකද දන්නවද? ඒගොල්ලෝ අර බය සැක නැතුව දන්න ටික කියන්නේ බොක්කෙන්ම එළියට එනවා. දන්න ටික හරි බ්‍රෝකන් විදිහට එළියට එනවා. හැබැයි තව කට්ටියක් ඉන්නවා අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඇත්තටම එහෙමවත් එන්නේ නැහැ. ඉතින් මුලින්ම එයාලව මම හදන්නේ මෙන්න මේ බ්‍රෝකන් විදිහට හරි කතා කරන මට්ටමට ගන්න ඕනේ මුලින්ම. රයිට්? දැන් මම කතා කළේ මට්ටම අන්නේ විදිහට හරි ගන්න ඕනේ. ඊට පස්සේ තමයි එයාලව අපිට හදන්න ලේසි. තේරුණා නේද? ඉතින් අන්න එකයි මුලින්ම කරන්න ඕනේ මේ බ්‍රෝකන් විදිහට තමයි කතා කරන්න ඉගෙන ගන්න ඕනේ. මොකද එහෙම කතා කරන්නේ නැත්නම් කවදාවත් අර හොඳ මට්ටමින් කතා කරන්න ඉගෙන ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ගොඩක් කට්ටිය අහනවා දැන් මම ඒ අර පොඩ්ඩක් උදාහරණයක් කියලා පෙන්නුවේ. මොකද ගොඩක් කට්ටියකින් මට ඇහිච්ච දේවල්. ඉතින් ඔහොම කතා කරනකොට එහෙම ගානවා. ඒ කියන්නේ අර නවතිනවා. ඔහොම ගගා ඉන්නවා. ඒ කියන්නේ වචන එන්නේ නැතිකමට. අනිත් එක තමයි සමහරක් වචන හරියට ප්‍රොනවුන්ස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රොනන්සියේෂන් එක හරියට වෙන්නේ නැහැ. අර දැන් ෆාදර් කියන එක ෆාදර්. ඔහොම. ගොඩක් කට්ටිය පාද. දැන් 50,000 එක 50,000. ඉතින් ගොඩක් වෙලාවට ඔය වගේ ප්‍රොනන්සියේෂන් මට ඇහෙන ඔය පන්තියේ ඉන්න කොටත්. ඉතින් ඒව ගැන හිතන්න යන්න එපා. ඒව මම හදන්න යන්නෙත් නෑ යාළුවගේ. මොකද ටික ටික එයාලා මේව හදා ගන්නවා. තේරෙනව නේද මගේ ලොන්ට? ඉතින් ඒකින්ද ඔයත් අනිවාර්යයෙන්ම ඕව පුරුදු වෙන්න ඕනේ. ගොඩක් කට්ටිය හිතනවා දැන් මේ කතා කරනකොට මේ am is කොහෙටද දාන්නේ, do does කොහෙටද දාන්නේ, ඇත්තටම මේ හරියටම කතා කරන්නේ කොහොමද? ඒව හිතන්න එපා. මුලින්ම ඔහොම එන්න. කවුරුත් එකපාරට මිනිස්සෙක් වුණත් පොඩි කාලේදී එකපාරට කකුල් දෙකෙන් හිටගන්නේ නැහැ. දන ගගා ඇවිල්ලා බඩ ගගා ඇවිල්ලා එහෙම තමයි පොඩ්ඩ නැකිටින්න. තේරෙනව නේද? ඉතින් මම හිතනවා මගේ යාළුවන්ට දැන් මම මේ කියපු දේ තේරෙන්නේ නැති කියලා පොඩි ආපහු උදාහරණයක් මම කරලා පෙන්නන්නම්. දැන් කවුරු හරි මට කියනවා ඉංග්‍රීසි භාෂාව ගැන පොඩ්ඩක් කතා කරන්න කියලා. කොහොමද ඉතින් මේ බ්‍රෝකන් විදිහට කතා කරන්නේ? දැන් මේ බ්‍රෝකන් වලත් බ්‍රෝකන්. ඒ කියන්නේ කැඩිච්ච ඉංග්‍රීසි වලත් තව ඒ කියන්නේ උපරිම කැඩිච්ච ඉංග්‍රීසි තමයි මම මේ කතා කරන්නේ. ඉතින් මේ විදිහට කාට හරි කතා කරන්න පුළුවන්. මේ විදිහේ කාගේ හරි කටින් එළියට එනවනම් වචන ටිකක් දැන් මම මේ කියන විදිහට අනිවාර්යයෙන්ම අවුරුද්දෙන් හදා ගන්න පුළුවන්. හැබැයි මෙහෙමවත් එන්නේ නැත්තම් ගොඩක් අමාරුයි. තේරුණා නේද? ඉතින් මේ විදිහට එන්න මුකුත් ඉගෙන ගන්න දෙයක්වත් නැහැ. තමන්ගේ අර බය ලැජ්ජාව පොඩ්ඩක් අයින් කරගන්න තියෙන. එතකොට අනිවාර්යයෙන්ම මෙහෙම එනවා. තේරුණා නේද? අනිවාර්යයෙන්ම මේ විදිහට ඉගෙන ගන්න. ඔන්න දැන් මම කතා කරන්න යනවා ඉංග්‍රීසි භාෂාව ගැන. English, right? English, very good world language. My like language, like my favorite language. I like talk, speak English, speak good English one day. I want to go Australia, speaking country, English speaking country. My father okay English, okay speak, no problem. My mother
my mother little speaking brother super speaking I can't I like English watching films English films but no understand I go English tuition classes good teachers very good speaking I like and my best friend Ruvini she okay English okay but I not okay I farmer and I can sing songs songs can best I like sing English songs one day my favorite place India I English have I can speak foreigners English very beautiful but very beautiful language Sinhala no English Sinhala I think English very important my life thank you very much ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම ඉංග්‍රීසි ගැන කතා කරේ. ඉතින් මගේ ලොන්ට තේරෙන්නේ නැති මම හිතනවා ඔය කියපු හැම දෙයක්ම මගේ ලොන්ට තේරෙන්නේ නැති කියලා. දැන් මම කියපු දේවල් වලින් ඇත්තටම සෑහෙන ප්‍රමාණයක් ඒ කියන්නේ 90ක් විතරම වැරදි. ඒ කියන්නේ හරි ඉංග්‍රීසි නෙමෙයි බ්‍රෝකන් ඔක්කොම බ්‍රෝකන් එකෙත් බ්‍රෝකන් ඒ කියන්නේ පහළම තත්ත්වේ. නමුත් මගේ යාළුවන්ට නොතේරුණාද? නෑ හැම දෙයක්ම තේරෙන්නේ ඇති මම හිතන්නේ 99%කට මම මේ කියපු දේවල් ඒ කියන්නේ ඉංග්‍රීසි බැරි කට්ටියට ඒ කියන්නේ ඉංග්‍රීසි මුලින් ඉඳන් ඉගෙනගෙන යන කට්ටියට මේක තේරෙන්නේ නැති මම හිතනවා අනිවාර්යෙන් තේරෙන්නේ නැති කියලා. ඉතින් ඕක සුද්දෙක්ට ගිහිල්ලා ඔය ටික කොහොම කිව්වත් ඒ මිනිස්සයාට ඕව අනිවාර්යෙන්ම තේරෙනවා. සමහරක් අපේ මිනිස්සු තමයි මේ වැරදියට අපි කතා කරනකොට hina වෙන්නේ. එයාලා ගැන හිතන්න යන්න එපා. එයාලට අනුකම්පා කරන්න. හරි. ඉතින් මේ දේ හොඳටම තේරුණා කියලා මම හිතනවා. ඉතින් මේකෙත් මම සමහරක් වචන ශබ්ද කරනකොට වැරදුනා. ඉතින් ඒවා වුණා සමහරක් වචන දන්නේ නැහැ. හැබැයි මම ඒවා අත් වලින් හරි කරලා පෙන්නුවා. ඉතින් මම හිතනවා ඔය විදිහට කාට හරි කරන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම මේ ඉංග්‍රීසි ටික අවුරුද්දෙන් ඉංග්‍රීසි කතනය මම කියන්නේ ඉංග්‍රීසි කතනය අනිවාර්යයෙන්ම අවුරුද්දෙන් හදා ගන්න පුළුවන්. ඉතින් ඒකට මගේ යාළුවෝ කරන්න ඕනේ කැපකිරීම. මම හිතනවා මේ කැපකිරීම කරන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම මේ ඉංග්‍රීසි ටික අවුරුද්දෙන් හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මොකක්ද එහෙනම් මගේ යාළුවන්ට කරන්න තියෙන්නේ? නේ බ්‍රෝකන් විදිහට කරගෙන යන. බ්‍රෝකන් මුලින් ඉඳන් කරන කට්ටිය මම කියන්නේ මේ ලැජ්ජාවෙන් බයෙන් ඉන්න කට්ටියට මම කියන්නේ මේ බ්‍රෝකන් විදිහට. දැන් මම මේ උදාහරණ දෙකක් කරලා පෙන්නුවා. ඒ විදිහට කරගෙන යන්න අනිවාර්යයෙන්ම ඔයාට සාර්ථක වෙන්න පුළුවන් අවුරුද්දක් ඇතුළත. තේරුණා නේද? දැන් මේ ඉන්ද්‍රිය නීතිය දාලා තියෙන්නේ මේ කාලේ. ඉතින් මේ ගැන පොඩ්ඩක්වත් හිතන්න එපා. අපි හැමෝම ඇත්තටම දුකින් ඉන්නේ. මම ඇතුළු මගේ යාළුවෝ මේ ලෝකවාසීන් හැමෝම ගොඩක් දුකින් ඉන්නේ මේ කොරෝනා වසංගතයේ හින්දා. ඒ හැඟීම අපි හැමෝටම තියෙනවා. ඉතින් මේ ඉන්ද්‍රිය නීති දාලා තියෙනවා. ඉතින් මේ කාලේ නිකන් ඉන්න එපා. ගෙදරට වෙලා කොහොම හරි තමන්ගේ ඉංග්‍රීසි ටික හරි හදාගන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට කෝල් එකක් දීලා තමන්ගේ ගැටලුව නිරාකරණය කරගන්න පුළුවන්. මගේ පාඩම් මාලාව මුල ඉඳන් තියෙනවා. ඒ මුල ඉඳන්ම එකතු වෙලා එන්න. එකපාරට මැදින් පටන් ගන්න යන්න එපා. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඒ වගේම කාට හරි තමන්ගේ පුංචි දුවට පුතාට ගෙදර ඉඳන්ම ඉංග්‍රීසි කතන උගන්වන්න ඕන නම් මගේ නගි කරන channel එක තියෙනවා. Real Start Kids කියන channel එක. අනිවාර්යයෙන් මේ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට ගෙදර ඉඳන්ම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. ඉතින් අන්න ඒකත් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම ඔළුවේ තියාගන්න ඕන. ඉතින් මම හිතනවා මම මේ අද දුන්න පාඩම ඒ කියන්නේ මේ අද වීඩියෝ එක මගේ යාළුවන්ට සමහරක් මගේ යාළුවන්ට ගොඩක් වටීවි කියලා. අනිවාර්යයෙන්ම ඔයාලට ඉංග්‍රීසි හදා ගන්න පුළුවන්. අනිවාර්යයෙන් මේක කරගන්න පුළුවන්. පොඩ්ඩක්වත් බය වෙන්න එපා. අවුරුද්දෙන් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ බ්‍රෝකන් විදියට කතා කරන්න පුරුදු වුණාම අනිවාර්යයෙන්ම ස්ටෙප් බයි ස්ටෙප් පොඩ්ඩ ඔයාට හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අන්තිමට ඒ කියන්නේ දවසක ඔයාට හොඳටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වුණ දවසකට ඔයාට හිතේවි අනේ මම මේ බ්‍රෝකන් විදියට හරි කතා කරලා ආපු හින්දා නේද
මට දැන් හොඳටම පුළුවන් කියලා. අනිවාර්යෙන් ඕන කෙනෙක්ට පුළුවන්. ඉක්මනින් අපි ආපහු වෙනම් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක්ම ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.